සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකේ මම අරගෙන ඉන්න අලුත් වීඩියෝ එකකට. ඉතින් අදත් ඔන්න ගෙනලා තියෙනවා Dialog පාරිභෝගිකයන්ට GB 10ක් දක්වා data ගන්න පුළුවන් විදිහේ වීඩියෝ එකක්. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් කියනවා තාමත් අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අපිව subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා තියාගන්න. මේ වගේ අලුත් videos වාට ඉස්සරහට බලන්න පුළුවන් මේ YouTube channel එකේ. වාට ඊමණි සම්බන්ධ videos බලන්න පුළුවන්, gameplay බලන්න පුළුවන්, මේ වගේ free data offer ගැන video බලන්න පුළුවන් මගේ YouTube channel එකේ. ඉතින් ඔයාලා subscribe කරලා එකතු වෙන්න. ඉතින් මම ඔයාලට කලින් කිව්වා අද ගෙනල්ලා තියෙන Dialog පාරිභෝගිකයන්ට GB 10ක් දක්වා data ගන්න පුළුවන් විදිහේ වීඩියෝ එකක් කියලා. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් අපි intro එකට ගිහින් ආපහු වීඩියෝ එකට එකතු වෙමු. මම HasiYaGaming. හරියනම් අපි ෆෝන් එකේ ස්ක්‍රීන් එකට ගිහින් කතා කරමු කොහොමද මේ GB 10 ගන්න කියලා. හරියනම් අපි බලමු කොහොමද Dialog පාරිභෝගික අයට මෙන්න මේ GB 10ක data ප්‍රමාණය free ගන්න කියලා. ඉතින් මම ඔයාලට පෙන්නන්නම්. මට ඇවිල්ලා තියෙනවා message එකක් මෙන්න මේ විදියට message වලින්. ඉතින් මට ඇවිල්ලා තියෙනවා message එකක් මෙන්න මේ විදියට data deal වලින් enjoy free 10 GB bonus anytime data and additional විනාඩි 100ක් දෙනවලු call කරන්න any network. ඔයා ඇක්ටිවේට් කරගන්නකොට රුපියල් 239 ඉන්ටර්නෙට් කාඩ් එකක්. ඉතින් අපිට එකෙනුත් හම්බෙනවා GB 1.3යි එකක anytime data, ඒ වගේම 1.96ක bonus data හම්බෙනවා. anytime 4G bonus 0.65ක් හම්බෙනවා. ඒ වගේම night time 1.3යි එකකුත් හම්බෙනවා දවස් 30කට. ඉතින් ඊට පස්සේ අපිට තව අමතර හම්බෙනවා GB 10ක bonus anytime data. ඉතින් ඔයා හිතලා බලන්න රුපියල් 239කට මේ වගේ ඔෆර් එකක් තියෙනවා කියන්නේ Dialog පාරිභෝගිකයන්ට ගොඩක් වාසි. ඉතින් මේක අපිට දවස් 30ක් වෙනකන් මේක අපිට ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපි normal data card එකක් දානකොට valid වෙනවා දවස් 30ක්. ඒ විදිහට මේකත් දවස් 30ක් වෙනකන් valid වෙනවා මේ අමතර GB 10. ඉතින් ඔයාලට 239 data card එක ඇක්ටිවේට් කරගන්නකොට ඔයාලට GB 10 එතකොට අර තියෙන data set එක ඔක්කොම ටික ගන්න පුළුවන්කම ලැබෙනවා. මේ offer එක වටත් ඇවිල්ලා තියෙනවා නම්. ඉතින් මම කියනවා මේ offer එක ඇවිල්ලා තියෙන කට්ටිය ඉක්මනටම ගන්න මේ offer එක ඉවර වෙන කලින්. ඉතින් මොකද හිතෙන්නේ අද වීඩියෝ එක ගැන? ඉතින් මම හිතනවා වීඩියෝ එක හොඳයි කියලා. ඉතින් ඔයාලා වීඩියෝ එකට කැමති නම් like එකක් දාලා comment එකක් දාලා අඩුපාඩු තියෙනවා නම් කියන්න. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් ඉස්සරහට set වෙමු. මම Mr. HasiYaGaming. Bye bye. Happy gaming. I wanna be the best in the game, invest in my name. Check no restraints, I'm obsessed with the pain. I ingest, I retain, assess and I change. Possessed by the thought I'll be free one day from society's restraints. Money, clout, and fame, a disease, a plague. We all love to hate, have to play the game, have to make a name. All our insecurities are on display. This is war with the enemy, think that it was meant to be. Living in a time